සාදරයෙන් කියලා පිළිගන්නවා මේ ටෙක් YouTube channel එකට. ඉතින් යාළුවනේ ඔයාලා දකිනවා ඇති ෂෝට්ස් වීඩියෝස් එහෙම තියෙනවා AI videos වලින්. ඒ කියන්නේ එයාලගේම ෆොටෝස් හදලා හරි නැත්තම් එයා ටයිප් කරලා හරි කොහොම හරි තියෙනවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද හරියටම AI video එකක් හරියටම ලස්සනට හදාගන්නේ කියලා. ඉතින් අපි බලමු කොහොමද ඒක හදන්නේ කියලා. ඉතින් යන්න කලින් වීඩියෝ එක ලයික් එකක් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලාම ඔයාලගේ තියෙන YouTube app එක ඕපන් කරගෙන ඉන්න ඕනේ. ඕපන් කරලා මෙන්න මෙතන තියෙන ප්ලස් අයිකන් එක ඒකත් ඔයාලා එකපාර ටච් කරන්න ඕනේ. ටච් කරලා ඉවර වුණාන් පස්සේ ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ අපි මෙතනින් ඇඩ් එකට යන්න ඕනේ. ඇඩ් එකට ගිහිල්ලා ක්‍රියේට් වීඩියෝ එකට ගිහිල්ලා ඔයාලට ෆොටෝ එකක් නැතුවත් උනත් මෙතන කැමති එකක් ටයිප් කරගන්න පුළුවන්. නැත්නම් අපිට ෆොටෝ එකක් දාලා උනත් මෙතන එකක් ටයිප් කරගන්න පුළුවන්. නැත්නම් අපිට මෙතන තියෙන තෝරගන්න පුළුවන් වෙනවා. මං නිකන් තෝරගන්නම් මෙන්න මෙතන ඩ්‍රම් ගහන එක. ඒක දීලා ක්‍රියේට් දෙන්න. අපි දැන් ඉතින් චුට්ට වෙලා බලන් ඉන්න ඕනේ. පොඩ්ඩක් ඉන්න. එතකන් මේක මේ මියුට් කරනවා. හරි, ඔන්න දැන් ෆොටෝ එක දාපු එකක් වෙනවා යන්නේ. හරි, අපි දැන් මේක නෙක්ස්ට් දෙමු. මේක දීලා චුට්ට වෙලා බලාගෙන ඉන්න ඕනේ. හරි, ඔන්න දැන් ප්‍රොසෙසිං වුණා. බලමු අපි වීඩියෝ එක. මේ තියෙන්නේ මගේ වීඩියෝ එක. දැක්ක නේද ඔයාලත් ආස නම් ඒ වගේ වීඩියෝ එකක් හදලා දැන් හරි ඒ විදිහට හදන්න ඕනේ. හරි, දැන් අපි නෙක්ස්ට් දෙන්න. නෙක්ස්ට් දීලා ඔයාලට අවශ්‍ය තියෙන ෂෝට් එකේ නේම් එක හරි ඕන ටික ටයිප් කරලා ඊට පස්සේ ඉතින් අප්ලෝඩ් ෂෝට් දුන්නාම හරි. හරි. ඉතින් අද මම කියලා දුන්නේ ඔයාලට මෙන්න මේ වගේ AI video එකක් කොහොමද හරියටම හදන්නේ කියලා. ඉතින් අපි ආයෙ වීඩියෝ එකෙන් හමු වෙමු. දැන් හැමෝටම ජය වේවා.